देवन परिच्छेद कुमरिकुगे उपत महाकश्यप हिमियन विसिन भिक्षुन केंदवा संविधाने करन लद प्रथम संगायनाव पवैत्वेन्ने रजुन्गे निवहन नम अरुत एते रजगहनुवर समीपये एय बिंबिसार रजतुमागे अगनगरेयाई प्रधान नुवर वटकुट योध पौरक अभिमानवत्व नगी सिटी एहि मुर कुलुनुद निराइन मुर कपलुद योध दोरटु तिस देकक्द रहस दोरटु हेट हतरक्द वेई बुदुन हांसे रजगहनुवर पिलिबंदव होंदिन दैन सिटियह उन हांसे एट समीप उ तम प्रधान आरामेय उ वेलुवनारामेयही वरिन्वर पुरा वसर दोलहक कल गिवा एत्ताह अनंत लक्कन सूत्रय इनम शून्यत्वेहा आत्म रहित भव गेन देशनाव एतुलु बुदुन वहांसेगे तवत बहो अगना देशनावन सिदूये मे समीपये उ गिजु लिहिनी पर्वतय इनम गिजु कुलु पच्च एवत गिच्च कूट अडवियेय बुदुन वहांसे भावनावेहि नियलुनु पिप्पडी गुहाव रजगहनुवरिन पिटत ए समीपयेहि विय एसेम उन्वहांसे स्नानेकल कर्णाद पुकुनद ए असलवेई पेमिन सिटी रहतुन वहांसेला हेम दिनावेतम रजगहनुवर पिलिबंदव यहापत मिहिरि मतक्यान एत प्रथम संघायनाव सदहा मिहि इक्रस्वीमत हेम दिनाम तुटु वितै महा कस्सप हिमियो दनिति हुदेकलाव वनवासीव दशक देककट वेडि कलक विसु महा कस्सप हिमियन किसिम अयुरक संविधानात्मक कटयुत्तकट सहभागी वीम बहोसे असामान्य विय इसे उवद बुदुन हंसेगे महा परिनिर्वाणेन पशु भिक्षुन हंसेला विनयधर संघ समूहयक लेसिन तबा गनीमेहि वेदगत्कम उन हंसेट तदिन्म वेटहुन बेविन उन हंसे मेम प्रथम संगायनावे मुलसुन होबवती वनगतव इताम सरल देवियक गेवु महा कस्सप हिमियन्व बुदुन वहांसे हेंदिन्नूये धूतांग धारिन अतुरिन अग्र उ तेरनुवन हेटियताई उन वहांसेट आरामेक सुवपासु एतिव जीवत्वन्नट हेकि उवद हेम विटम उन वहांसे विवर एलि महानेम निदहसे जीवत्वन्नट कैमेत्त पैह उन वहांसे सप्त पर्णि गुहाव मेम संगायनावट सुदुसु स्थाने लिसिन तोरा गेनीमिन एहि हुदकला बवद स्वभाविक सुंदरत्वेद रजगहनुवरट समीपत्वेद यन सियलु कारणागेन सलकिलिमत् वीम हेम दिनाटम सरिलन विसंदुमक् विय सप्तपर्णि गुहाव सबविन्म इकिनिकट याओ गुहा हतकिन सदुम लद्दके एय विसल विवर पेदसक वटकुट नेगे मेहि अजात सत्तुरजुन विसिन निमवनलद विसल मंडपय संगायना रस्वीमट इताम सुदुसुय समहर रहतुन वहांसेला गुहाव एतुलत विसीमट कमति ऊवतर एन एतमेक असल वन दहनहिम विसीमट वेडि कमत्ता देक्कूह सप्तपर्णि गुहाव पिटुपस कंदुवितिन गला बसना सप्त धारा दिय एली महापोलव यट भूगत जलाशयक्से सियलु दिनाट अवसी जलय सपेयाई मिम जलयट संबंधित उनु दिय उल्पत्द वेई मेनिसा संगायना काले तुल भिक्षुन वहांसेलाट उनु दियन पेन पहसु वन्नटद सेनहिन्नटद हेकिय
මුල්ම රැස්වීමෙන් පසු ආනන්ද තෙරණුව ගුහා සංකීර්ණයේ තම කුටිය වෙතට සෙමෙන් පාතබයි රහතුන් වහන්සේලා 500 නමට අජාත සත්තු රජතුමා ප්‍රණීත දානයක් පිරිනමා අවසන්්‍ය දැන් දිවා විහරණයටද නිසීදණයටද මිතුරන් හා සංවාදයටද කාලයයි ආනන්ද හිමියන්ට පුත්කලිකව උවටන් කරන සෝපාක තෙරණුවෝ සංසුන්ව මේ වැඩිහිටි ස්වාමීන් වහන්සේව ගල් ඇතුරු මග ඔස්සේ මග පෙන්වා කැටුව යතේ සෝපාක තෙරණුවන්ද රහත්ඵල ලැබූ අයකි උන්වහන්සේ තම 45 වීන් 38 වියක්ම අරහත්ව කල් ගෙවා ඇත්තාහ ආනන්ද හිමියෝ ඊතාම ප්‍රාණවත්ව දිස්වෙති මගදී පසු කෙරෙන අනෙක් රහතුන් වහන්සේලාට ආචාර කරමින් උන්වහන්සේ ගමන් ගනිති එයට යාවෙන තවත් මගකින් එන මහා කස්සප හිමියෝ උන්වහන්සේ දෙසට ඇවිද ඉමින් අමතති ගරු ආනන්ද හිමියනි ඔබ වහන්සේගේ නිසීදණයට මගේ කුටියට වඩින්න ගරු අනුරුද්ධ උපාලි ඇතුළු භික්ෂුන් වහන්සේලා කිහිප නමක්ද එහි පැමිණితి බක්කුල හිමියෝ හිමාලයෙන් විශේෂ ඖෂධ පැලෑටි ගෙන එති ඒවා වැළඳු පසු ඔබ වහන්සේ කතා කරන විට හඬ ශක්තිමත්ව තබා ගන්නට හැකි වෙතයි උන්වහන්සේ ස්ථිර සාරවම කියති ඒ සියලු සූත්‍රයන් හඬ නගා දසන්නට ඔබ වහන්සේට නිසකවම පූර්ණ ශක්තිය ලැබෙනවා ගරු මහා කස්සප හිමියනි ඔබ වහන්සේගේ උනන්දුව හා උපකාරය අගෙමි ඔබ වහන්සේගේ කරුණාබර ආරාධනය පිළිගනිමි අද සංඝයා වහන්සේලාට විනය නීති විස්තර කිරීම උපාලි හිමියන් අතින් ඉතාම හොඳින් සිදු වුණා මේ රැස්වීම අවසන් වන විට ඒ සියල්ල පිළිවෙලකට සකස් වන බව මට තහවුරුයි එසේමයි විනය නීති මාලාව සහ ධර්මය පිළිවෙලින් සකස් කර පිටකයන්ට බෙදා වෙන් කර සුරකීමට අපට හැකි වේවි මහා කස්සප හිමියෝ පිළිතුරු දෙති රැස්වීමේදී ධර්මය හා විනයට මුල් තැන දෙනවා උවත් බුදුන් වහන්සේගේ ජීවන චරිතයද සටහන් කර තිබීම වැදගත් යයි මට හැඟෙනවා ආනන්ද හිමි ප්‍රකාශ කරයි බුදුන් වහන්සේ තමන් වහන්සේගේ ජීවිතයට අදාළ කතා කීම ගැන උන්වහන්සේගේ අදහස දන්නවානේ සාමාන්‍යයෙන් උන්වහන්සේ ඒවා ගැන උනන්දු නොකර අපට වඩාත් අරමුණු කරන්නට යයි කීවේ පණිවිඩයට මිස පණිවිඩ කරුවා වෙත නොවේ මහා කස්සප හිමි පවසයි පරිනිර්වාණයෙන් පසු බුදුන් වහන්සේගේ මහා පෞර්ෂයේ වටා කල්ලිය ගොඩනගෙනාට උන්වහන්සේ නොකමැති වූ බව මා හොඳින්ම දන්නවා නමුත් උන්වහන්සේගේ ජීවිතයේ ඓතිහාසික සටහනක් තැන්පත් කර තිබීමේ වරදක් මා නම් දකින්නේ නැහැ අපට ඒ සඳහා ඇති එකම අවස්ථාවත් මෙය වන්නට පුළුවන් මේ සියල්ල දෑසින් දුටු අප සැම මේවාට සාක්ෂි දරන්නට තවත් සංගායනාවක් එනතුරු මිහි පිට රැඳෙන්නේ නැහැ අප සමග උන්වහන්සේ ගත කළ ජීවිතයේ පිළිබඳ කතාව ධර්මය ඉගෙන ගන්නා අයට සේම පසු කාලීනව සංඝ සමාජයට ඇතුළු වන අයටත් ආදර්ශයක් වන්නට පුළුවන් බවයි මගේ සිතුවිල්ල යයි ආනන්ද හිමි පවසයි ඔබ දන්නා ලෙසට බුදුන් වහන්සේ අසම සමයි එය අපට උන්වහන්සේ නොඑක් වතාවල පැහැදිලි කර දුන්නා තවද උන්වහන්සේ අපට අනාත්ම తත්වය උගන්වුවා මම යයි කියා
සදාකාලික සත්වේකු නැති බව වටහා දුන්නා. දැන් ඔබලා කතා කරන්නේ ඒ මම නම් පුත්කලේකු ගැන කතාව නිර්මාණය කිරීම ගැනයි. හොඳයි. මේන් වසර දහසකට පසුව උපන් කෙනෙකුට මේ ධර්මයේ පැමිණියේ කොහෙන්දයි දැනගන්නට උවමනාවක් ඇතිවනවා. එය මුලින්ම දේශනා කළ තැනැත්තා ගැන දැනගන්නට උවමනාවක් ඇතිවනවා. ආනන්ද හිමි පිළිතුරු දෙයි. ගරු ආනන්ද හිමියන් ඒ ආකාරයෙන් පවසන විට එය ඇත්තෙන්ම හොඳ අදහසක් බව පැහැදිලි වෙනවා. මා මුලින්ගත් තීරණයට එය පටහැනි. මෙයින් අවුරුදු සිය ගණනකට පසු මිනිසුන් බුදුන් වහන්සේ ගැන විමසන බව මට දැකිය හැකියි. ධර්මය පතුරවා හැරීමට සංඝ සමාජයක් තහවුරු කළ තැනැත්තා කවුදැයි ඔවුන් විමසාවි. අපේ මේ කාර්යයේ වැදගත් කොටසක් ලෙස එසේ බුදුන් වහන්සේගේ ජීවිත කතාව ඉදිරිපත් කිරීම ගැන මා දැන් සිතන්නට වුණා. උන්වහන්සේ එවන් දෙයකට කැමැති වේදයි මට තහවුරු නැතත් මේ කටයුත්ත සඳහා උප කමිටුවක් පත් කළ යුතුයි. අප සම්පූර්ණ කරන එම ජීවන චරිතය එවිට මේ සභා වාරය අවසානයේදී එය හැම දිනාටම ප්‍රයෝජනීයට ගත හැකි. මහා කස්සප හිමි ප්‍රතිචාර දක්වයි. අපේ මෙම සිහිපත් කිරීම මතක සටහන් තැබිය හැකි ධාරණ ශක්තිය ඇති භික්ෂූන් දස දිනෙකු මම කැඳවන්නම්. බුදුරදුන්ගේ ජීවන චරිතය සකස් කිරීමට එකඟ වූවාට මහා කස්සප හිමියන්ට තුති පුද කරනවා. දැන් ඔබ වහන්සේ අප බුදුන් වහන්සේගේ දහම, උන්වහන්සේ පැන වූ විනය හා උන්වහන්සේගේ ජීවන චරිතය වාර්තාගත කිරීමේ සම්පූර්ණ වගකීම භාර ගන්නවා. ඔවුන් කඳු ගැටයක ගැඹුරු බැම්මක් වෙතට ලන්වන විට සෝපාක හිමි ආනන්ද හිමියන්ගේ වැලමිටක් අල්ලා ගනී. මහා කස්සප හිමියෝ අනෙක් වැලමිටට අත තබති. මෙසේ තිදෙනා තවත් පඩි කිහිපයක් බැස ගුහාවට යන පටු මඟට අවතීර්ණ වෙති. විසල් අතුරු කුටියට ඇතුළු වන විට ඔහු හිස පහත් කරති. පටු සංක්‍රමණ මගක් දිගේ ඉදිරියෙන් මඟ පෙන්වා යන්නේ මහා කස්සප හිමියෝයි. දැනටම උන්වහන්සේගේ විසල් කුටියෙහි උපාලි, පුන්න, අනුරුද්ධ, බද්ධිය, මහා කච්චායන සහ බක්කුල ආදී තෙරණුවෝ එක් රැස්ව සිටිති. බුදුන් වහන්සේගේ ජීවිතය සටහන් කිරීමට උප කමිටුවක් පත් කිරීමට අප මේ එන අතර කතා කළ දෙය විනය හා ධර්ම පිටකයන්ට එකතු වන උතුම් ඌණ පූර්ණයක් වේවි යයි අපට හැඟිනවා. මහා කස්සප හිමියෝ තේරුම් කරති. එය ඊටාම ශ්‍රේෂ්ඨ අදහසක්. බක්කුල හිමි එකඟ වෙයි. තථාගතයන් වහන්සේ ජීවමාන වූ කාලයේ උන්වහන්සේට සමීප වූවන් වූ අප සියලු දෙනා මේ මිහිමතින් තුරන් වන්නට පෙර එය කළ යුතුයමයි. මගේ සිතුවිල්ලත් එයමයි. ආනන්ද හිමියෝ ප්‍රකාශ කරති. මෙතන මේ මොහොතේ රැස් වූ පිරිසම එම කටයුත්තට ඉතාම සුදුසු වූවන් වීම හුදෙක් අහඹුවක් නම් නොවේයි. දැන් එය ආරම්භ කිරීමට මතක ශක්තිය ඇති දක්ෂ භික්ෂුන් කැඳවන්නේයි සෝපාක තෙරුන්ට බාර කළේය. හොඳයි හිමියනි, ඒ හිමිවරු එන තුරු මම ආනන්ද හිමියන් සඳහා හිමාලයෙන් ගෙන ආ ඖෂධ පානය පිළියෙල කරන්නම්. මහා කස්සප හිමියන්ගේ කතාවෙන් මට වැටහුනේ මේන් ආනන්ද හිමියන්ට අවශ්‍ය ශක්තියත් එසේම උන්වහන්සේගේ මధుර කටහඬෙහි ප්‍රාණවත් ස්වර රැකගැනීමත් ඉටුවන බවයි.
බක්කුල හිමියෝ කියති. මෙය ඇසෙද්දී ආනන්ද හිමියන්ට සිනහ ගියේය. දැන් බක්කුල හිමියන්ට වයස අවුරුදු 105 කි. උන්වහන්සේ 80 දී තමයි පැවිද්ද ලද්දේ. උන්වහන්සේගේ සෞඛ්‍ය ආරක්ෂාවෙත් දිගු කාලීන ජීවිතයේ රහස හිමාලයෙන් ගෙන ඖෂධයක් නම් තමාද එය පාවිච්චියට ගෙන බැලීමේ වරදක් නැතයි ආනන්ද හිමියන්ට සිතෙයි. බක්කුල හිමි තම ගමන් මල්ලෙන් ගන්නා කුඩා රෙදි මඩියෙන් හිමාල ඖෂධ පිටතට ගනි. විවර ගිනි මැලය මත දැනටම නටන දිය බඳුනට උන්වහන්සේ එයින් මදක් දමති. තවත් මද වේලාවකින් එම සුවඳැති මිශ්‍රණය උන්වහන්සේ මෙටි බඳුනකටලා ආනන්ද හිමියන්ට පිළිගන්වති. ඒ හිමියෝ එය සිනාවකින් දෝතින් පිළිගනිති. බක්කුල හිමියන්ට පින් සිදු වේවා. නිරෝගී සම්පත්තියෙන් අගතෙන්පත් ඔබ වහන්සේ අපට හොඳම දේ කුමක්දයි දන්නවා. ඔබ වහන්සේ මා ගැන සිතීම ගැන මා ඉතාම කෘතඥ වෙනවා. ඔබ වහන්සේ අප සමග තව වසර 40ක් ගත කරන බවත් ඒ කාලය නිරෝගීව හා ශක්තිමත්ව වෙසෙන බවත් අපට විශ්වාසයි. ආනන්ද හිමියෝ කරුණාවෙන් පිළිතුරු දෙති. මගේ ආයුෂ කාලය ගැන පෙර නිමිති පැතිරි ඇති හැඩයි. බක්කුල හිමියන් පිළියෙල කළ ඖෂධීය පානය පිළිගැනීමට සෝපාක හිමියෝ පෙරලා වඩිති. උන්වහන්සේ සමග තවත් මතක ශක්තිය ඇති දක්ෂ භික්ෂුන් වහන්සේලා දස නමක්ද විත් වැඩිහිටි තෙරවරුන්ට වැඳ උන්වහන්සේලා ගුහා බිත්තියට පිටදී අසුන් ගනිති. අප ආරම්භයට ලෑස්ති. බුදුන් වහන්සේගේ ඥාති සොහයුරන් වූ ගරු ආනන්ද, ගරු අනුරුද්ධ, ගරු බද්ධය යන හිමිවරුන් තිදෙනා මුල්ම දිනේ පටන් උන්වහන්සේගේ ඇසුර ලද අයයි. ඔබ වහන්සේලාගෙන් එක නමක් මේ පුවත අරඹනවා නම් යහපති. මහා කස්සප හිමි පවසයි. ආනන්ද හිමියෝ පිළිතුරු සපේති. යහපති, ගරු මහා කස්සප හිමියනි, බුදුන් වහන්සේ මෙලොවට බිහි වූ දාම මමද උපත ලැබූ බව පවසමින් මගේ කතාව අරඹන්නම්. උන්වහන්සේගේ උපතට අදාළ සියලු තොරතුරු මා දෙමාපියන්ගෙන්ද නෑදෑ අයගෙන්ද උන්වහන්සේ උපදින්නට පෙර පෙර නිමිතිකි අයගෙන්ද ඇසූදේ මම පවසන්නම්. මේ කාලයේදීම උන්වහන්සේ බුදු වීමටගත් තීරණය පිළිබඳව මට පැවසූ දෙයද මම පවසන්නම්. එම තීරණය ගැන දැනගන්නට ඉතාම කැමැත්තෙමි. වඩාත් උනන්දුවෙන් හරිබැරි ගෙහි හිඳගත් උපාලි හිමි කියයි. ආනන්ද හිමියෝ තවදුරටත් කතා කරති. බුදුන් වහන්සේ, බුදුන් වහන්සේ මේ භවයෙහි සිද්ධාර්ථ කුමරුන්සේ මිහි මත ඉපදෙන්නට පෙර සේතකේතුනම් බෝධිසත්වයයි. දස දහස්සක්වල සියලු දෙව්රජුන් එකතු වූ අවස්ථාවක් තිබුණා. ඒ හැමදෙනා පැමිණ සේතකේතු දෙවියන්ට කියා සිටියේ එතුමා දස පාරමිතා පුරා සම්පූර්ණ කළබැවින් බුදු වීමට කාලය පැමිණ ඇති බවයි. එය උන්වහන්සේගේ අවසාන භවය බවත් නිසි කල පැමිණි කල සම්මා සම්බුද්ධත්වයට පත්වන බවත් උන්වහන්සේට දෙනුම් දෙනු ලැබුවා. දාන, ශීල, නික්කම්ම, ප්‍රඥා, විරිය, ශාන්ති, සත්‍ය, අදිෂ්ඨාන, මෙත්තා, උපේක්ඛා යන දස පාරමිතාවන් කරුණාවෙන් හා උපාය කෞශල්‍යෙන්ද උන්වහන්සේ මේ තත්ත්වයට පැමිණි බව තථාගතයන්ම අපට වදාලා. මෙසේ උන්වහන්සේ මෙම පාරමිතාවන් 10ම
තුන් ආකාර බෙගින් 30 වතාවක් පුරා සාක්ෂාත් කරගත්තා. බෝධිසත්වයන් වහන්සේ නිර්වාණය සාක්ෂාත් කරගත් පසු දෙව් මිනිස් බඹුන් ආදී සියලු සත්වයන් සංසාරයෙන් එතෙර කරන්නට ධර්මය දේශනා කරන්නට හැකිවන බවද දෙව් රජුන් පැවසුවා. මෙම දේව ආරාධනාවට බෝසතුන් එක් සැනින් එකඟ වූයේ නැහැ. මේට පෙර බෝසතුන් කළ ආකාරයටම උන්වහන්සේ පස්මහ බැලුම් බැලුවා. මුලින්ම බුදුවරයෙකු බිහිවන්නට මෙය සුදුසු කාලයේදී උන්වහන්සේ විමසා බැලුවා. දෙවනුව බුදුන් වහන්සේගේ එළඹීමට සුදුසු ද්වීපය විමසා බැලුවා. තෙවනුව ඒ සඳහා සුදුසු දේශය විමසා බැලුවා. සතරවෙනුව බෝධිසත්වයන්ට ඉපදීමට සුදුසු පවුල විමසා බැලුවා. පස්වෙනුව බෝධිසත්වයන්ගේ මව වන තැනැත්තියගේ ආයුෂ විමසා බැලුවා. ඒ විමසීම් පහේ ප්‍රතිඵල මොනවාද? සෝපාක හිමි විමසයි. මෙය ඉපදීමට සුදුසු කාලය බවට බෝසතුන් නිගමනය කළා. තමා කපිලවස්තු නුවර සුද්ධෝදන රජුට සහ මහාමායා දේවියට දාව ඉපදීමට තීරණය කළා. මේන් පසු සියලු සක්වල දෙව්බඹුන්ගෙන් අවසරගෙන උන්වහන්සේ නන්දන වන දෙවි උයනට පිවිසියා. මේ සුන්දර රම්‍ය ස්ථානයේදී තම පෙර පින්වත් දිවියගෙන මෙනෙහි කර දෙව්ලොවින් චුතවන්නට පිළියෙල වුණා. බුදු වන්නට සිටියේදී කපිලවස්තු නගරය තෝරාගත්තේ ඇයි? සුද්ධෝදන රජුන් සහ මහාමායා දේවිය තම දෙමාපියන් ලෙස තෝරාගත්තේ ඇයි? බක්කුල තෙරුන් විමසයි. මෙවිට අනුරුද්ධ හිමියෝ මෙසේ පිළිතුරු දෙති. මේට පෙර බුදුවරයන් බිහි වූ එකම ද්වීපය ජම්බු ද්වීපය බව ඔහු දුටුවා. බෝසතුන් බිහිවීමට සුදුසුම පරිසරය එය බවද දුටුවා. මේ විසල් ජම්බු ද්වීපයේ බිහිවීමට සුදුසුම තැනද උන්වහන්සේ විමසා බැලුවා. පෙර බුදුන් වහන්සේලා උපන්නේ එහි මධ්‍ය දේශයේ බවද දුටුවා. තවදුරටත් බලද්දී එහි කපිලවස්තු පුරය ශාක්‍යයන්ගේ රාජධානිය බවත් තමාට සුදුසුම එතන බවත් වටහා ගත්තා. එහි රජු සුද්ධෝදන රජතුමා මිහිමත මුල්ම තෝරාපත් කළ රජුන් වූ මහා සම්මත රජුන්ගෙන් පැවත එන බවත් ඒ පිළපත නිර්මල ශාක්‍ය වංශකයන් බවත් බෝසතුන් දුටුවා. තවද සාරා සංඛ්‍ය කල්ප ලක්ෂයක් පාරමිතා පරිපූර්ණ කළ ඒ රජ බිසව බෝසතුන්ගේ මව වීමට වාසනා ලද්දිය බවද දුටුවා. සම්මා සම්බුදුරජාණන් වීම සඳහා මිහිමත ඉපදීමට අවශ්‍ය ඒ උතුම් කාරණා පහ මිහිදී සපිරුණ බව බෝසතුන් දුටුවා. මේ හැරෙන්නට මට හැඟෙන්නේ චතුරාර්ය සත්‍ය සහ වෙනත් වැදගත් ධර්මය උගන්වීමට සුදුසුම පරිසරය ජම්බුද්වීපය බව බෝසතුන් දැනගත් බවයි. දැන් සේම යලි දුර අනාගතයේදී මෙම පෞරාණික ඌත් උතුම් ඌත් ද්වීපයේ බොහෝ දුක් වේදනාවන් විඳින ජන සමූහයක් පිහිවේවි. අනුරුද්ධ හිමියන්ගේ මෙම පෙරනිමිති කීමට එකඟව රහතුන් වහන්සේලා හිස නමති. එදවස කපිලවස්තුව ගැන ඔබට මතක මොනවාද? සිද්ධාර්ථ කුමරුන් උපන් කාලයේ මොන වාගේද? බක්කුල හිමි උනන්දුවෙන් විමසයි. මම ඒට සතුටින් පිළිතුරු දෙන්නම්. සිද්ධාර්ථ කුමරුන් සහ ආනන්ද කුමරුන් ඉපදෙන විට මගේ වයස 15යි. භක්තිය තෙරණුව පිළිතුරු දෙති. මේ වන විට උන්වහන්සේගේ වයස අවුරුදු
පහකි සිද්ධාර්ථ කුමාරයා කිරුළ හැරගිය විට දේශේ පාලනය කළේ මමයි මට ඒ දවස් හොඳින් මතකයි ඒ දැනට අවුරුදු 80කට පෙරයි ඒ දවස හැමදිනාම සිද්ධාර්ථ කුමාරෝ පත්තිය ගැන කතා කළා උන්වහන්සේගේ ශරීර ලක්ෂණ ගැන උන්වහන්සේගේ අනාගතය ගැන අනාවැකි ගැන කතා කළා ඒ හැරෙන්නට මහරජතුමා බොහෝ කාලයක් පුල පුලා බලා සිටි පුත් කුමාරයා පන්විට එතුමාගේ බලාපොරොත්තු අරමුණු ගැන කතා කළා කපිල වස්තුව ශාක්‍යයන්ගේ සුන්දර වූ රාජධානියයි එය හිමාල කඳුවැටි පාමුල සිට ගංගා නම් ගඟ දක්වාම විහිදුනා අනෝමා ගංගාව හිමාලයෙන් පහතට ගලා අවුත් රාජධානිය මැදින් ගලා කුඹුරු කෙත් සරුසාර කළා ශාක්‍යයන් ගොවියන් සේම කුපල්ලන් ලෙසට වැඩ කළා සුද්ධෝදන රජකම් කළත් ඇතැම් විට කුඹුරු වැඩට උදව් කළා ශාක්‍යයන් ඉතාම ලස්සන කඩවසම් උදවියයි ශක්තිමත් කඩවසන් පිරිමින් සේම ලාලිත සුන්දර වනිතාවන් ශාක්‍යයන් අතරේ සිටියා මගේ මාමණ්ඩිය වූ සුද්ධෝදන මහරජතුමා අවංකව දස රාජ ධර්මයෙන් රජකම් කළා දස රාජ ධර්ම මොනවාද පොන්න තෙරුන් විමසුවේ වාර්තාගත කිරීමට අවශ්‍ය බැවිනි ඔබ වහන්සේද යුවරාජ තනතුර දරන විට ඒ ආකාරයෙන් පාලනය කරන්නට ඇතිනේ මා එකල ලාබාලයි ඒ මා භික්ෂුවක් වන්නට පෙර ආතුවයි නමුත් තාපසු බලන විට මාද එය නිසි ආකාරයෙන් කරන්නට ඇතැයි සිතනවා බද්දිය තෙරුන් අවන්කවම පවසයි මුල්ම රාජකාරිය දානෙයි එහිදී හැමදිනාටම නිදහසේ ජීවත් වීමට ත්‍යාගවන්තව කටයුතු කළ යුතුය අනුන්ගේ දුකේදී පිහිට විය යුතුය රජ කෙනෙකුන් වස්තු තණ්හාව හෝ බැඳීම නැතුව ජීවත් විය යුතුය හැම විටම රට වැසියාගේ යහපත සඳහාම යෙදවිය යුතුය දෙවනුව ශීලයෙන් ජීවත් විය යුතුය ජීවිත හානි නොකළ යුතුය බොරු කීමෙන් වැළකිය යුතුය සොරකම් නොකළ යුතුය අනුන්ගේ දේ කඩා වඩා නොගත යුතුය කාමයේහි වැරදි හැසිරීමෙන් වැළකිය යුතුය පරදාර සේවනය නොකළ යුතුය රහමෙර පානය නොකළ යුතුය බුදුන් වහන්සේ දේශනා කළ පංච ශීලයට මෙය සමානයි තුන්වැනුව පරිත්‍යාගශීලී විය යුතුය හැමගේ යහපත වෙනුවෙන් ඒ පරිත්‍යාග සිදු විය යුතුය තමන්ගේ සුව පහසුව කීර්තිය පමණක් නොව අනුන් වෙනුවෙන් ජීවිතේ පවා දීමට හැකි විය යුතුය සතරවැන්න අව්‍යාජත්වයයි සේවයේ කිරීමේදී බියෙන් තොර විය යුතුය තම අරමුණු අවංකව ඉටු කළ යුතුය වෙයි මහජනයා නොරවටිය යුතුය වෙයි පස්වැන්න මද්දවයයි කරුණාවෙන් තම වැසියන්ට සැලකිය යුතුය වෙයි හයවැන්න තපසයි කල් ක්‍රියාවේදී සරල විය යුතුය සරලව ජීවත් විය යුතුය වෙයි කාමසුකල්ලි කානුවේ අන්තේට නොයා යුතුය තමන්ගේම හැසිරීම පාලනය කරගත යුතුය වෙයි සත්වැන්න අක්‍රෝධයයි මෙහිදී කිසිවෙකුට වෛර නොබැඳිය යුතුය අටවැනුව අවිහිංසාව ප්‍රගුණ කළ යුතුය වෙයි යුද්ධය හා ඒන් සිදුවිය හැකි ජීවිත හානියද වැළකිය යුතුය වෙයි සාමයේම ප්‍රගුණ කළ යුතුය වෙයි නමවැන්න ශාන්තියයි ඉවසීමයි අවබෝධයයි දුක් ගැහැට අපහසුතා නින්දා විඳ දරා ගන්නට ඒවායින් කෝප නොගන්නට රජුන් ඉගෙනගත යුතුය වෙයි අවසානයේට දසවැන්න අවිරෝධයයි
මිනිසුන්ගේ කැමැත්තට එරෙහිව නොයා යුතුය වෙයි. ඔවුන්ගේ යහපතට සුදුසු දෙයට විරුද්ධ නොවිය යුතුය. තම රටවැසියා සමග එකඟත්වයෙන් රට පාලනය කළ යුතුය. මා අවංකවම ප්‍රාර්ථනා කරන්නේ අනාගතයේ පාලකයන්ද මෙම දසරාජ ධර්මයන් හදවතින්ගෙන ක්‍රියාවට යොදවාවි කියායි. එසේ කළහොත් ලෝක සාමය මිසකයි පුන් හිමි පවසයි. බද්දිය හිමියනි, කපිල වස්තුව පිළිබඳව තවත් විස්තර කීවොත් හොඳයි නේද? කපිල වස්තු නුවර වටා පවුරක් තනා තිබුණා ආරක්ෂාවට. මහා මාලිගයේ සීම අමාත්‍යවරුන්ගේ මන්දිරද තිබුණේ පවුරෙන් ඇතුළතයි. හැමදේම ගඩොලින් නිමවා උළු සෙවලි කර තිබුණා. නගරය අවට පිරිසිදු දිය සපේන ලින් කිහිපයක්ම තිබුණා. ඒවත් ආරක්ෂාව උදෙසා ගඩොල් බිත්තියෙන් වටකොට තිබුණා. පවුරෙහි යෝධ දොරටු සතරක් තිබුණා. ඒ හැම එකක්ම අඩි 19ක් පළලයි. වීදි ගලෙන් නිමවා තිබුණා. රජුන්ගේ සේවකයන් මේවා නිති පිරිසුදුව තබාගත්තා. කපිල වස්තුවට නැගෙනහිර පැත්තින් තිබුණේ තවත් ශාක්‍යයන් විසු කෝලිය නම් කුඩා රාජධානියයි. එහි රජුත් මහානාමයි. එහි අගනගරය දෙව්දහනුවරයි. පෙර ශාක්‍ය කුමරුන් දිය කෙළියට ගිය වෙවේ නම තමයි ඒ නුවරට දී තිබුණේ. ඒ වැව කොතරම් සුන්දර උනාදයත් නගරය ගොඩනැගුණේ ඒ වටායි. පෙරදී ඒ වැවේ දිය කෙළියට ගිය බොහෝ ශාක්‍යයන් පෙරලා කපිල වස්තුවට යන්නට අකමැතිව ඒ අවටම කෝලිය ජනපදය ගොඩනැගුවා. ඔබ වහන්සේත් තරුණ වියේදී දිය කෙළියේ යෙදෙන්නට ඇති. බක්කොළ හිමි පවසති. ඔව්, ආනන්ද, අනුරුද්ධ, දේවදත්ත, නන්ද, සිද්ධාර්ථ සමග මමත් මේ වැවේ සතුටින් පීනෝ දවස් තිබුණා. ආනන්ද හිමි පිළිතුරු දෙයි. බුදුන් වහන්සේගේ පෞලේ උදවිය සෝපාක හිමි විමසයි. උන්වහන්සේ පෞලේ උදවිය ගැන ඒ තරම් කතා කළේ නැහැ. උන්වහන්සේගේ පුත්‍ර වූ රාහුලයන්ද ඒ ගැන වැඩි කතාවක් කළේ නැහැ. ඒ ඇයි? බුදුන් වහන්සේ ජීවමාන වූ හැම දිනාම තමාගේම පවුලේ අය ලෙසටයි සැලකුවේ. තමාගේම ලේන් මසින් සැදුනාය කියා ඔවුන්ට විශේෂයක් කළේ නැහැ. උන්වහන්සේ ඔවුන්ට දයාව කරුණාව පෑවා නොවේ. ඔවුන් නෑදෑයන් වූ පලියට ඔවුන්ට විශේෂ සැලකීමක් කරන්නට සිතුවේ නැහැ. අනුරුද්ධ හිමි ප්‍රතිචාර දක්වයි. බුදුන් වහන්සේගේ මෑණියන් ගැන, ඇත්තෙන්ම මෑණිවරුන් දෙදෙනාම ගැන යමක් කියන්නට හැකිද? පුන්න තෙරණුවෝ විමසති. මහානාම රජුන්ගේ වැඩිමහලු දියණිය මහාමායා, බාල දියණිය මහා ප්‍රජාපති, පද්දිය හිමි පිළිතුරු දෙයි. මේ දෙදෙනාම අති සුන්දරයි. එකල ඉන්දියාවේ නොඑක් රජුන් එක් බිරිඳකට වඩා තබාගත්ත් ශාක්‍යයන් එකම බිරිඳක් ඇති අයයි. නමුත් දේශ සීමාවක කැරැල්ල මැඩ පැවැත්වීම නිසා සුද්ධෝදන රජුගේ පිය රජු සිංහ හනු තම පුත් කුමාරයාට විශේෂ වරයක් දුන්නා. සොයුරි කුමාරිකාවන් දෙදෙනාම උත්සවාකාරයෙන් විවාහ කරගැනීමට. මහාමායා දේවිය වසර 20ක් යනතුරු ගැප් ගත්තේ නැහැ. සිද්ධාර්ථයන් බිහි කරන විට ඇකි වයස 36යි. ලාබාල මහා ප්‍රජාපතියට සුද්ධෝදන රජුන්ගෙන් දරු දෙදෙනෙකු ලැබුණා. සිද්ධාර්ථයන්ට පෙර උපන් දියණි සුන්දරි නන්දා සහ පසුව උපන් නන්ද පුත් කුමාරයා යන දෙදෙනා. අප අතර නන්ද තෙරණුවෝ දැන්
नेह उन्वहन सेत अद अप अतर सिटियानम कोई तरम अगनेद महामाया देविय दुटु सिहिने कताव मा हेमदामत अगे करनवा बक्कुल हिमियो कियाई करुणावेन ए सिद्धिय वदारन्न अनुरुद्ध हिमी कथा करई मटत ए सिहिनिय वेदगत ओनिसा एय कियन्नट मट इड देनु मेनवी मा एगन वसर असूवक सितुआ ए सिहिनय कपिलवस्तु इतिहासे वेदगत कोटसक निसा हेम गमियकुम एय कियन्ने विनस आरेकटई ममत ए कोटस मा दन्ना आकारेट पवसन्नम मट ए कीवे महामायावन्म तमई एविट मट वयस अवुरुदु हतई एगे तवमत नूपन दरुवा केरेही एविटत एतुल उ सिनेहस एगे हंडेही मिहिर मट किसीदाक अमतकवन्ने नेहे अवसाने हो सत्यम सिद्धिय हेलिवेय यन सितिविल्लिन सियलु गरुतर संग रत्नय अनुमतिय देति एसल पुरसंद पिरी इन नमवेनि दिन मुलु कपिल वस्तुवम उत्तरपल नेकते वार्षिक उत्सवय पवत्वन दिनयै मे उत्सवे वेनस हेम दिनाम रहमेरिन ऐत्व सिटीमै मुलु नुवरम मलिन सरसी तिबुना हेम दोर कडकम दोर पडियकम सुवंदती नन्वन मल रेंदुना नगर पौडुवल बित्तिवल सायम कल देवेन हेदु सरसिली तिबुना नगर मंदिर पिटत पमनक नुवेई महामग दिपस रुक्षन ही पवा मे सरसिली रेंदुना दिन कीपयक तिस्से नेटुम यादिनी हा विनत आगमिक वतावत सिदु केरुना मे वसरे महामाया देविय उत्सवयंट सहभागी ऊये नेहे ए विनुवट एय पिन दहम कटेतु करमिन दुप्पतुंट दान मान दुन्ना उत्सवे अवसान दिनये एय गंग बड असपुवक विसु असित देवल तौसानन दक्नट गिया ओहु पेवत्तु आगमिक वतावत्वलट एय सहभागी उना अनतुरुव पेरला मालिगेट पेमिन तम सोहयुडिय महा प्रजापतीन समग रात्रि भोजन वेलंदुआ तमा दवस मुलुल्लेम मैत्रिय करुणा पेरदेरिव मित वेडु बव ए किया सिटिया मेन्म ए असीमित सतुटकिन सहल्लुवकिन सिटिया रात्रि भोजनेन पसु एय सिरियहन गबवितकुस रजतुमा बहदक तमागेम राजकीय सायनागारेट किया सभा गर्भे हेमगेम पूर्ण अवधानय देन अनुरुद्ध हिमियांट लेबेई सियल्ल मतके सनिटुवन करगत हैकी भिक्षुन वहन सेला सिय अभ्यांतर दसुन्हि सियलु तरुतुरु एक्रेस करगत्ते देस पियागत गमन्य देन सिहिनेट ए मटकीवे ए संध्यावे इता पहसुवेन निदागत बवाई विवर कौलुवेन एगे सिरुर मत्तट पुर संद एलिय गला आवा एय की आकारेट सिहिनेयेदी एगे सायनेय इहलट इसेउना एय कौलुवेन पिटतट अहस गेबट पावी गिया देविवरुन ए सायनेय हिमाल कंदुमुदुन वलट गेने अनु ए बला सिटिया संदरस धारा हिममत सुधो सुधुवट दिलिसेद्दी एय उसम कंदुकेट अतरिन पावी गिय ए गमन हरिम असिरिमत ऊवा देविवरुन अवसन इम सायनेय अनुतप्त विल इवडेहि इता संसुन्व तेन्पत कला अनतुरुव देवगनन एव अनुतत्त विल तियन्न हवा नोयकुत वर्णेन दिदुलन मिनि इब्बवु अंदुमेन पेलंदुमेन एव सरसुआ
ඊළඟට ඇය දුටුවා කිරිමින් සුදෝ සුදු දවල ඇත් පැටවකු පිපුණු රත් නෙළුමක් හොඬින්ගෙන එනවා ඒ ඇත් පැටවා කෙරෙහි ඇය තුළ වූ අනූපමේය සෙනෙහසක් ආදරයක් උපන්නා තුන්වරක් ඇය වටා පැදකුණු කළ ඇත් පැටවා කුංචනාද පවත්වා ඇගේ ගෙබට දකුණින් ඇතුළු වූවා මේ අනාගත බුදුවරයාණන් පිළිසිඳගත් මොහොත බව ඇය පැවසුවා දස දහසක් ලෝක සක්වල ගුගුරමින් සෙලවුණා පසුදින අවදි වූ ඇය රජතුමාට සිහිනයේ විස්තර පැවසුවා මේ සිහිනයේ අර්ථ සොයන්නට විමසිලිමත් වූ රජු කුතුහලයේ නිසාම සිහිනයේ තේරීමට නොයෙක් දෙසින් බමුණු නැකත්කරුවන් කැඳවුවා එයින් එක් අයෙක් කියා සිටියේ දේවිය ගෙන යන ලද අනුතත්ත්වවිල ආසියාකරයේ නොයෙකුත් ගංගාවන්ගේ මුල් උපත සිදුවන ස්ථානයයි බ්‍රහ්ම පුත්‍ර ගංගා නම් ගඟ ආදී නොයෙකුත් ගංගා එතනින් උපදින බවයි ඒ විල්දිය ගලා ගොස් ලෝ තලේ හැමදෙනා පෝෂණය කරන්නාසේ ඔවුන්ගේ පුත්‍ර රත්නේ හැමදෙනාම ආධ්‍යාත්මිකව පෝෂණය කරන බවයි අත්‍යන්ත සත්‍යෙන් සියලු මනස් නිර්මල කරන බවයි ජලය ජීවිතේ ප්‍රභවය බව ඔහු කීය හැම දෙයක්ම පවිත්‍ර කිරීමට පෝෂණය කිරීමට නම් මේ ජලය නිර්මල විය යුතුමය තවදුරටත් ඔහු කියා සිටියේ ඔවුන්ට බිහිවන පුත්‍ර රත්නය සියලු මිනිසුන්ගේ ස්වභාවයන් පිරිසුදු කරන බවයි එවිට ඒ හැම දිනාටම ආධ්‍යාත්මයේ උත්තරීතර තලයන් ග්‍රහණය කළ හැකි බවයි තවත් බ්‍රාහ්මණයෙකු කියා සිටියේ ඔවුන්ගේ පුතා එක්කෝ සතර දික් භාගය විජයග්‍රහණය කරන චක්‍රවර්ති රජ කෙනෙකුන් වන බවයි ඒ නැතිනම් හිතෙම ගිහිගෙන් බැහැරව අබිනික්මන් කරයිනම් වනවැදි තාපසේක්ව සියලු කෙලෙස් මුල් නසා තිලොවට ගුරුවන සම්මා සම්බුදු රජාණන් වහන්සේ කෙනෙකුන් වන බවයි ඒ මොහොතේ පටන් 84 දහසක් දෙවිවරුන් දෙව්ලොවින් පැමිණ මහා මායා දේවියගේ මෙදිරියේ රැඳෙමින් ඇයවත් ඇගේ කුස රැඳි බිලිඳාත් කිසිදු හානියකට අනතුරකට පත් නොවනසේ බලාගත් බවත් පැවසෙයි අති පාරිශුද්ධ වූ නිර්මල වූ මහා මායාව සියලු ඉන්ද්‍රිය පිනවීමේ ආශාවෙන් තොරව කල් ගෙව්වාය ඇගේ ගර්භාෂය පූජනීයයි උතුම්ම ස්තූපයක්ම විය ඇයට කිසිදා වේදනාවක් හෝ අපහසුවක් දැනුනේ නැහැ මේ පිළිසිඳ ගැනීම සැල වූ පසු රජතුමාද සියලු හිතවතුන්ද නෑදෑයන්ද ගිනිය නොහැකි තරම් තෑගි භෝග ඇය වෙතට ලැබෙන්නට සැලැස්සුවා තම නූපන් පුත්‍රයා දෙස දිවසින් බැලූ කල්හි ඇයට පිනුනේ තම කොඳු නාරටියට හේතුව දෙපා හරස්කොට හිඳ සිටින කුතුන්‍ය හෙතෙම ධර්මාසනයක් මත අසුන්ගත් ධර්ම දේශකේ කුසේය ඇයට පෙනුනේ ගර්භයේ හිඳ සිටින රහතුන් වහන්සේලා නිහඬව අනුරුද්ධ හිමියන්ට පූර්ණ අවධානය දෙති බෝසතුන් අවසන් වතාවට භෞතික සිරුරකට පැමිණි මේ අවස්ථාව පිළිබඳ ශ්‍රවණයේදී ඔහු විස්තර කළ නොහැකි තරම් සසල වෙති මට මතකයි මගේම මව ලුම්බිනි උයනේ බුදු හිමියන්ගේ උපත විස්තර කරනවා අනුරුද්ධ හිමියෝ පවසති මගේ මෑණියන්ද මහා මායා දේවිය සමගින් ඒ ගමනේ ගියා චාරිත්‍රානුකූලව දරුවා ප්‍රසූත කිරීමට බිසව ඇගේ දෙමාපියන් වෙතට දෙව්දා නුවරට ගමන් ගත්තා ඔබත් එහි සිටියා නොවේද පද්දිය මා නිවරදී නේද ඔව්
එවිට මට වයස 15යි අනිත් හැමදෙනා සේම මමත් මේ රාජකීය උපත ගැන උනන්දු වෙනුයි සිටියේ ඔබේ මව සේම බුදුන් වහන්සේගේ සොහොයරියක වූ සුන්දරි නන්දාත් මගේ මෑණියෝත් තව බොහෝ පිරිසකුත් මුර පිරිසකුත් ආවතේව පිරිසකුත් දහසක් රාජකීය සේවක පිරිසකුත් දේවිය අනුව ගියා රජතුමා මේ මාර්ගය සුමුදුවට සකසා තිබුණා රන් දෝලාවක ගමන්ගත් දේවියට කිසිදු අපහසුාවක් දැනුනේ නැහැ මහරජතුමා අපව පිටත් කර යවූ හඩසර සහ උත්සවක්ෂීය මට කවදාවත් අමතක වන්නේ නැහැ තරුණ සුන්දරී නන්දා කුමාරිය කොතරම් උනන්දුෙන් සිටියාද යන්න මට අමතක වන්නේ නැහැ ඇය හරිම අවිහිංසකව සුන්දරව සිටියේ තමාටත් සොහයුරෙකු උපදින බව දැන සතුටෙනුයි ඔහු දකින්නේ කොයි මොහොතේද කිය කියා ඇය දේවියගෙන් විටින් විට විමසුවා දේවිය තම ඥාති දියණියට කියා සිටියේ ඉක්මනින්ම ඉක්මනින්ම ඔබට දකින්නට පුළුවන් කියායි ඊයේ සිදුණාක්සේ මෙම සිදුවීම සිහිපත් කරන භක්තිය හිමි මොහොතකට නතරව යලි කතා කරයි ඔබ හැම දන්නා පරිදි දේවියට දෙව්දහනුවරට යන්නට තරම් ලැබුණේ නැහැ ලුම්බිනි සල් උයනේ සුන්දරත්වයෙන් වශීව ඇය මදකට එතන නතර වෙමුයි යෝජනා කළේ ඒ සුන්දරත්වය රස විඳින්නටයි ඇය සබා දහමට ආදරෙයි සල්ගස් සෙවනේ විවේක ගන්නයි ඇය සිතුවේ ලුම්බිනිය නගර දෙක අතරේ ඇති උද්‍යානයක් දෙනුවරම මිනිසුන් මිහි විවේක ගන්නට විනෝද වන්නට එනවා උයනේ හැම සල්ගසකම මල් පිපි තිබුණා හැම වර්ගයේම ගිනිය නොහැකි මල්වල සුවඳ අතරේ කුරුළු හඬත් මීමැස්සන්ගේ ගුමු ගුමුවන් වාගබ පුරවාගෙන ඇත උයන මැදේම සල් ගස වෙතට දේවියගේ තෝලාව ලන්වෙත්ම දෙව් බබුන් හැමදිනා ඒකායනව කියා සිටියේ මතු බුදුවන බෝසතුන් අද බිහිවන බවයි දස දහස් ගණන් දිව්‍යමය සත්වයන් ඒ අවට රැස්ුනේ මේ පින්වත් දසුන දැක ගන්නටයි මුළු විශ්වයේ පුරාම දිව්‍යමය සංගීත රාව සහ සක් හඬ පැතිරී ගියා මා ඇසු ආකාරයට දේවිය රන් දෝලාවෙන් බට හැටියේම ඇයට මල් පිපුණු සල් අත්තක් අල්ලා ගන්නට හදිසි උවමනාවක් ඇති වුණා ඒ සල් අත්ත උක් දඬුවක් විලසම ඈ අතට නැමිනු අප හැමදිනාම බලා සිටියේ විශ්මයෙන් ඇය රන් වියමනින් යුතු සලුපට පොරවා නැගී සිටියේ සංසුන්ව රාජකීය ලීලාවෙන් අති මහත් සතුටින් ඊළඟට ඇයට දරු ප්‍රසූතියේ නිසක සලකුණු සැදුනා ඇය වටා සිටි සේවිකාවන් පරිවාරකතුන් ඇය වටා තිරපට ඇද්දා අප අනෙක් අය ඈත් වුණා ඒ මොහොතේම අහසින් මල් වඩුසා වහින්නට වුණා සංගීත භාණ්ඩෙන් මිහිරි රාව බිහි වුණා මා මායා දේවියගේ ස්තූපයක් වන් පංකජ දරු ගර්භයෙන් බෝධිසත්වයන් මෙලොවට බිහි වුණේ මහා පුරුෂ ලක්ෂණ සහ අනුසලකුණු සහිතව නිර්මලව පිරිසුදුවයි මේ වෙසක් මාසයේ පුන් පොහෝ දිනයයි චන්ද්‍රයා විශාක මණ්ඩලය හා සංසන්ධි වී තිබුණා මොහොතකින් ආකාශයෙන් නිර්මල දිය උල්පත් දෙකකින් වැස්සුන දිය දහරින් දැනටම පවිත්‍ර වූ මෞතුමියගේ හා බෝසතුන්ගේ සිරුර නැහැවුනේ මුළු විශ්වය මහා සෝභා දහමම අනාගත සම්මා සම්බුදුවරයාණන්ට වන්දනාමාන කරන්නට මෙනි
ගැඹුරු භාවනාවේ හිඳ සිටින රහතුන් වහන්සේලා තම තමන්ගේ අභ්‍යන්තර දසුන්හි මෙම සිදුවීමේ සවිස්තරයන් පෙලින් පෙළ ඇසෙද්දී මනසින් දකිති. උයනේ පොකුණක් තිබුණා. එහි එක් ඉවුරක සිට අනෙක් ඉවුරට පෙලින් පෙළ උපන් නෙළුම් මල් සතක් තිබුණා. මම දන්නවා ඔබ බොහෝ දෙනා අසා ඇති බුදුන් වහන්සේ මෙලොවට බිහි වූයේ උන්වහන්සේගේ මෑණියන් සල් අත්තක් අල්ලාගෙන සිටියේදී කියා. මෙය සත්‍යයි. සතරවරම් දෙවි රජුන් රන් දැලකින් බිලිඳා ඔසවා මෑණියන්ට ඉදිරිපත් කළා. බිලිඳු කුමාරයා නැගිට දස දිශාවට හැරුණු බවත් ඔබ අසා ඇති. මා ඔබට කියන්නේ බිලිඳු සිද්ධාර්ථයන් නිසකවම අති විශේෂ වූවත් අනෙක් හැම බිලිඳකුම වගේ කියායි. ඔහුගේ දෙපායට උපන්නායේකි නෙළුම් මල් ඔහුගේ පාරිශුද්ධත්වයේ සංකේතම පමණයි. පසුව බුදුන් වහන්සේ මේ නෙළුම් මල්වල සංකේතය තේරුම් කළා. ඒ නෙළුම් ගැඹුරු මඩවගුරේ බිහිවි දිය මතු පිට පිපෙනවා. පොකුණු දිය කෙනෙකු හැදින වැඩෙන සමාජයට උන්වහන්සේ සම කළා. කෙනෙකු උපන් තැන හෝ හැදුණු වැඩුණු තැන කුමක් වුවත් ඒ තැනැත්තා නෙළුම් මලක්සේ ඒ පරිසරයේ බලපෑම් මැඩගෙන සුවඳ විහිදුවමින් ඉහළට නැගෙනවා. හැම කෙනෙකුටම සතුටු විය හැකි අගේ කළ හැකි ආකාරයට කෙනෙකුට ජීවිතයේ මල් පල ගන්වන්නට පුළුවන්. බද්දිය හිමි දේශනය අවසන් කරමින් කියයි. ඔබ වහන්සේ ඒ නෙළුම් මල් මත බෝසතුන් ඇවිදීම පිළිබඳ මිත්‍යාව පැහැදිලි කිරීම ගැන සතුටුයි. බද්දිය හිමියනි, එය නිසිසේ සංකේතාත්මකව ඉදිරිපත් වුණා. ආනන්ද හිමි පවසයි, බුදුන් වහන්සේ මිනිසෙක්. පාරිශුද්ධ වීම පිළිබඳව උන්වහන්සේගේ පණිවිඩය හැම දිනාටම හැම දාටමයි. උන්වහන්සේ සැබවින්ම මෙලොවට බිහි වූයේ පාරිශුද්ධත්වයේ සංකේතයක් විලසටයි. ඒ පැමිණියේත් අපටත් පාරිශුද්ධ වීමටයි. පරිපූර්ණ වීමට උනන්දු කරවා මග පෙන්වා අපටත් නිර්වාණය සාක්ෂාත් කර දීමටයි. එසේමයි ආනන්ද හිමියනි, උන්වහන්සේගේ උපතේදී හටගත් නෙළුම් මල් හත පාරිශුද්ධ වීමේ පියවර හතෙහි සංකේතයක් විදියට ගන්නත් පුළුවන්. උන්වහන්සේ නිර්වාණය සාක්ෂාත් කරගත්තේ ඒ පියවර සතෙන්. පුන්න ස්වාමීනි, එය අපට විස්තර කර දෙනවාද? එසේමයි යහපති ස්වාමීනි, පුන්නහිමි පිළිතුරු දෙයි. 70 වියති උන්වහන්සේ කණ්ඩායමි දෙවෙනියාට ලාබාලම වූ රහතුන් වහන්සේයි. මම රත් විනීත සූත්‍රයෙන් පාඨයක් සඳහන් කරන්නම්. ගුණවත් කමෙහි පාරිශුද්ධත්වය මනසෙහි පාරිශුද්ධත්වය සඳහායි. මනසෙහි පාරිශුද්ධත්වය දසුනෙහි පාරිශුද්ධත්වය සඳහායි. දසුනෙහි පාරිශුද්ධත්වය සැකය අභිභවා යාමටයි. සැකය අභිභවා යෑමෙන් ලැබෙන පාරිශුද්ධත්වය බුද්ධේ පාරිශුද්ධත්වයයි. නිවන් මඟ දැක්මට මඟ හෙළි කිරීමයි. නොමග කුමක්දැයි දැකීමටයි. මෙයින්ම මාර්ගය පැහැදිලි වෙයි. මෙයින්ම බැඳීම් සිඳ බිඳ නිර්වාණය සාක්ෂාත් කරගත හැකි වෙයි. බුදුන් වහන්සේගේ සරණෙහි සෙවණින් උතුම් ජීවිතේ ගත කරන්නේ එසේ නොඇලි නිර්වාණය සාක්ෂාත් කර ගැනීමටයි. පුන්න ස්වාමීනි යහපති, පාරිශුද්ධත්වේ නැතිව නිකලෙස් නොවි සත්‍ය වටහාගත නොහැකි. ධර්මය
මෙය මනාව පැහැදිලි කරයි හිමිවරුනි අදට මෙය සෑහේයයි සිතේ මහා කස්සප හිමි පවසයි අප අපේ විවේක ස්ථාන වෙත ගොස් මේ ඇසූ දෙය මෙනෙහි කර බුදුන් වහන්සේගේ උතුම් ජීවිතය ගැන මෙනෙහි කරමු හෙට දින යලි හමුවෙමු රහතුන් වහන්සේලා නැගිට වැඩිහිටියන්ට වැඳ අවසර ගනිති එකිනෙකා බැගින් ඔහු නිහඬව සභා ගැබ හැර යති ඒ යන මග අඳුරේ ඔවුන් හැම දිනාම වටා සියුම් නිල් ආලෝකයක් විහිදෙයි ඒ හැම දිනාගේ රැස් ධාරාය අඳුර බිඳින්නට ඔවුන්ට පන්දම් දැල් අවශ්‍ය නොවේ ඔවුන්ගේම අවබෝධයෙන් උපන් ආලෝකයෙන් ඔවුන්ගේ මග ආලෝකමත් වෙයි